සුබ දවසක් වේවා ඔයාලා සියලු දෙනාටම. බබා ප්ලාන්ට් නර්සරි අපි අදත් ඔයාලට ගෙනාව ලස්සනම ලස්සන පැළ පැකේජ් කීපයක්ම. අපේ කලින් පැකේජ් ගත්ත ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ගොඩාක් අඩු මිලට ඒ පැකේජ් ටික දුන්නේ ඔයාලා ගැන හිතලා, ඔයාලට අලුතෙන් පැළ හදාගන්න කට්ටියට එහෙම ලේසි වෙන්න. අදත් බලමු අපි මොනවද තියෙන්නේ කියලා. පළවෙනි පැකේජ් එකේ තියෙනවා ලිලි ප්ලාන්ට් එකක්, ෆැන්ටසි ලව් එකක්, මලක් එක්ක තියෙන බ්ලැක් ලව් එකක්. ලිලි එකේ පොඩි පැළයයි මල් දෙකකුයි කැකුලකුත් තියෙන නිරෝගී ප්ලාන්ට් එකක්. ඊට පස්සේ තියෙනවා ෆැන්ටසි ලව්, මුල් ඇදිලා තියෙන කට් කරගන්න පුළුවන් ගහක්. ඊට පස්සේ තියෙනවා බ්ලැක් ලව් එක, මලක් එක්ක තියෙන හොඳ නිරෝගී පැළයක්. මේ පැළ තුනම අපි ඔයාලට දෙනවා 3600කට. දෙවෙනි පැකේජ් එකේ අපි ගෙනාවේ නැනෝ රෙඩ් එකක්, ජොලි එකක්, බ්ලැක් ලව් එකක්. නැනෝ රෙඩ් එක මලකුයි පොහොට්ටුවක් එක්ක තියෙන මේ නිරෝගී ප්ලාන්ට් එක. කට් මුල් ඇවිල්ලා තියෙන මලක් එක්ක තියෙන මේ බ්ලැක් ලව් එක. මල් දෙකයි කැකුලක් එක්ක තියෙන මේ ජොලි එක. මේ පැළ තුනම අපි ඔයාලට දෙනවා 3800කට. තුන්වෙනි පැකේජ් එකේ තියෙනවා ඇන්තදේශියා බ්‍රවුන් එකක්, ඇබ්සලියුට් ග්‍රීන් එකක් එක්ක බ්ලැක් කාඩිනල් එකක්. ඇන්තදේශියා බ්‍රවුන් එක කට් එකක් දාගන්න පුළුවන් පැළයක්, මලක් එක්ක තියෙන. ඊට පස්සේ තියෙනවා කට් එකක් දාගන්න පුළුවන් මලයි පොහොට්ටුවයි එක්ක තියෙන ඇබ්සලියුට් එකක්. ඊට පස්සේ මලක් එක්ක තියෙන බ්ලැක් කාඩිනල් පැළයක්. මේ පැළ පැකේජ් එක අපි ඔයාලට දෙනවා රුපියල් 3000කට. හතරවෙනි පැකේජ් එක ඇන්තදේශියා ග්‍රීන් එකක්, සිසෝ එකක් එක්ක ෆැන්ටසි ලව්. ඇන්තදේශියා ග්‍රීන් එක මල් දෙකක් එක්ක මල් කැකුලකුත් එන හොඳ නිරෝගී ප්ලාන්ට් එකක්. සිසෝ මල් හතරක් එක්ක තියෙන හොඳට මුල් ඇදිලා තියෙන හොඳ නිරෝගී ප්ලාන්ට් එකක්. ඊට පස්සේ ෆැන්ටසි ලව් මල් දෙකක් එක්ක තියෙන නිරෝගී ප්ලාන්ට් එකක්. මේ පැළ තුන අපි ඔයාලට දෙනවා 3400කට. පස්වෙනි පැකේජ් එක පින්ක් බර්ඩ් පැළයක්, බ්ලැක් ලව් එකක්, ඇබ්සලියුට් ග්‍රීන් එකක්. පින්ක් බර්ඩ් එක මලක් එක්ක තියෙන හොඳටම මුල් ඇදිලා තියෙන හොඳ නිරෝගී පැළයක්. බ්ලැක් ලව් එක කට් කරගන්න පුළුවන් මුල් ඇදිලා තියෙන මලක් එක්ක තියෙන පැළයක්. ඇබ්සලියුට් ග්‍රීන් එක මල් තුනක් එක්ක කැකුලකුත් තියෙන නිරෝගී පැළයක්. මේ පැළ තුන අපි ඔයාලට දෙනවා 3200කට. ඔයාලට මේ මල් පැකේජ් ඕනි නම් 072 190 55 07 අපේ WhatsApp number එකට පණිවිඩයක් හරි ඇමතුමක් හරි දෙන්න. අද වීඩියෝ එක බැලුවට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. සුබ දවසක් වේවා..